රෙස්ටෝරන්ට් YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ බිරියානි මසාලා පවුඩර් එක. මේ සඳහා අවශ්‍ය සියලුම දේවල් පහළ තියෙන description box එකේ දාලා තියෙනවා. කොත්තමල්ලි මේසෙන්දි 6යි. සූදුරු මේසෙන්දි 3යි. ගම්මිරිස් මේසෙන්දයි. කරාමුණටි තෙහෙන්දි 1යි. වේලිච්ච මිරිස් කරල් 4යි. බිරියානි මල් 5ක් පමණ. එනසල් තෙහෙන්දි භාගයයි. මහදුරු තෙහෙන්දයි. කුරුඳු පුතු 1ක්. සාදික්කා කැබලි භාගයයි. බේලීෆ් කොළ 6ක් පමණ. වසාවාසි 4ක්. මුලින්ම පෑන් එකක් ලිපේ තියලා කොත්තමල්ලි, සූදුරු, ගම්මිරිස් ඇට සහ අනෙකුත් දේවල් සියල්ලම එකතු කරලා විනාඩියක් පමණ බෙද ගන්නවා. මේක අපේ මදගින්දරේ තමයි බෙද ගන්න ඕන. කඩෙන් ගන්න කෘත්‍රිම රසකාරක දාපු බිරියානි මසාලා පවුඩර් එකට වඩා මේ පවුඩර් එක ගෙදරදීම හදාගත්තම ගුණවත් වගේම රසවත්. ඒ වගේම තමයි හොඳ සුවඳකුත් එනවා. අපි දැන් හදන බිරියානි මසාලා පවුඩර් එක දාලා හදාගත්ත බිරියානි එකේ වීඩියෝ එක තමයි මේ තියෙන්නේ. ඒකේ link එකත් මම end screen එකේ දාන්නම්කෝ. ඔයාලා ඒකත් අනිවාර්යයෙන්ම බලන්න. විනාඩියක් පමණ බැදුනට පස්සේ අපි ලිප ඕෆ් කරනවා. දැන් අපි මේක විනාඩි 10ක් විතර නිවෙන්න තියෙනවා. දැන් අපි මිශ්‍රණය හොඳට ග්‍රයින්ඩ් කරගන්නවා. ඔන්න දැන් අපි බිරියානි මසාලා පවුඩර් එක හදලා ඉවරයි. ඔයාලත් මේ පවුඩර් එක දාලා බිරියානි එකක් හදලා රස බලලා පහලින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. මේ වගේ රසවත් වීඩියෝ බලන්න අපිව subscribe කරලා තියාගන්න. එහෙනම් තවත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.